Hello friends, welcome to Ushan YouTube channel. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට කියා දෙන්න යන්නේ YouTube එකේ real updates. YouTube එකේ real අපිට මේ දැන් එන මේ කියන තප්පරේ අපිට views එනවා නම් මේ කියන තප්පරේ අපිට subscribers ලා එනවා නම් මේ කියන තප්පරේ අපිට watch time එනවා නම් අපි කොහොමද ඒවා දැනගන්නේ? අපේ තියෙන mobile phone එකෙන් අපිට මේවා ක්ෂණිකව දැනගන්න පුළුවන් නම් ඒක අපිට ගොඩක් පහසුවක් YouTube කරන අපිට creators ලා විදියට. ඉතින් ඒකට අපි use කරන app එක තමයි YouTube Studio app එක. ඉතින් ඒක ගැන complete review එකක් සම්පූර්ණම knowledge එකක් ඔයාලට මේ වීඩියෝ එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන්. ඒ හරහත් ඔයාලට YouTube එකේ views ගන්න, subscribers ලා ගන්න method ඉගෙන ගන්න පුළුවන් මේ වීඩියෝ එක හරහා. ඉතින් සමහරට YouTube කරන ඔයාලා YouTube Studio app එක ගැන දන්නේවත් නැතුව වෙන්න පුළුවන්. ඔයාලා use කරන්නේ ඔයාලගේ laptop එකේ හරි desktop එකේ හරි ඔයාලා normally sign in වෙලා ඔයාලා YouTube dashboard එකෙන් ගන්න analytics වෙන්න පුළුවන්. සමහරට ඔයා කිසිම දෙයක් නැතුව normally channel එකක් හදලා videos upload කරන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාට මේ වීඩියෝ එක හරහා මේ app එක ගැන දැනුමක් කරන් ඒක install කරන් sign in වෙලා එයාරා ඔයාට මේකේ තියෙන මම හැම කරුණක් ගානෙම පැහැදිලි කිරීමක් කරනවා මේ app එක ගැන. එහෙනම් අපි මේ YouTube Studio app එක ගැන review එකට යමු. ඉතින් යාළුවනේ මුලින්ම YouTube Studio app එක අපි අපේ phone එකට ගන්න ඕනේ. ඒකට අපි Play Store එකට ගිහින් Play Store එකේ අපි type කරන්න ඕනේ YouTube Studio කියලා. ඊට උඩින්ම තියෙනවා YouTube Studio කියන මෙන්න මේ app එක. මේක දැන් මම download කරන් තියෙන. ඇත්තට මම ගොඩක් කාල තිස්සේ මේක use කරනවා. මේක තමයි YouTube එකේ YouTube එකම දුන්න Google ලා introduce කරලා තියෙන YouTube Studio app එක. මේකේ ඔයාලට පේනවා මිලියන 50ක් downloads තියෙනවා. 4.4 ratings 1 million තියෙනවා. මේක තමයි ලෝකයේ අංක එකේ YouTube අපිට real time updates දෙන app එක. ඉතින් මේක download කරන් install කරගන්න. ඉතින් මම කෙලින්ම මගේ app එකට යනවා. මේකට ඔයාලා open කරාට පස්සේ ඔයාලට sign in වෙන්න ඕනි. ඒ කියන්නේ ඔයාගේ email එක දෙන්න, ඊට පස්සේ password එක දෙන්න. අර YouTube එකට sign in වෙනවා වගේ. මේක මම කියා දෙන්න දෙයක් නෙමෙයි. මේක අනිවාර්යෙන් ඔයාලා දන්නව වෙන්න ඕනි. ඉතින් මම sign in වෙලා තියෙන්නේ. ඉතින් කෙලින්ම මේක මෙහෙම open වෙලා කෙලින්ම මගේ channel එකකට තමයි මේක directly යන්නේ. ඉතින් මේ තියෙන්නේ මගේ එක channel එකක්. සමහර අය දන්නවා ඇති මේක මේ ලෙඩ රෝග කියලා මම මේ කොරෝනා කාලේ දවස් 20ක් ඇතුළත කරපු පොඩි channel එකක්. දවස් 20යි මම මේ channel එක කරේ. ඉතින් අද වෙනකොට subscribers ලා 929ක් එකතු වෙලා තියෙනවා. මේක මේ තනිකරම මේ මම කරන medical laboratory science field එක යටතේ කරන channel එකක්. ගොඩක් වටි ඔයගලන්ට ඒ කියන්නේ හැම සෞඛ්‍ය health sector එක ගැන කරන channel එකක්. ඉතින් මේ YouTube Studio app එක ගැන review එකක් කරනකොට මම මුලින්ම idea කරේ මෙහෙමයි. දැන් මෙතන ඔයාලට පේනවා මුලින්ම channel ඒ කියන්නේ channel name එක තියෙනවා උඩම. ඊට පස්සේ subscribe count එක පෙන්නලා තියෙනවා 929 කියලා. ඊළඟට ඒට යටට ආවට පස්සේ අපිට පෙන්නනවා මෙතන analytics කියලා last 28 days. ඒ කියන්නේ පහුගිය දවස් 28 දී ඔයාගේ channel එකේ performance එක watch time එක මිනිත්තු 15000ක් කරන් තියෙනවා. views 6400ක් කරන් තියෙනවා. subscribers ලා change වෙලා තියෙනවා. කියන අරන් තියෙනවා 3300. මේ ලෙඩරෝග channel එක මේ පහුගිය දවස් 28 දී. එතනින් අපි මුලින්ම මේ තියෙන API වෙන ටික මම explain කරලා ඉන්න. ඊළඟ latest video performance කියන මම අන්තිමටම කරපු වීඩියෝ එක මම කරලා තියෙන්නේ දවස් 84යි පැය 12කට කලින් තමයි කරලා තියෙන්නේ මේ වීඩියෝ එක. ඒකේ තියෙන details පෙන්නලා තියෙන views මෙච්චරක් 82යි, average view duration එක මෙච්චරයි, watch time එක මෙච්චරක් කරන් තියෙනවා මේ වීඩියෝ එක කියලා. ඊළඟට ඊට පල්ලෙහාට එනකොට තියෙනවා videos කියලා යටතේ අපි දාපු videos ටික. ඒක ඇතුළට ගිහින් අපිට බලන්න පුළුවන්. ඒක මම පෙන්නන්නම්. මුලින්ම පෙන්නන ටික පැහැදිලි කරන්න. ඊළඟට තියෙනවා comment section එක පෙන්නනවා. අපිට මේ comment click කරලා ඒක ඇතුළට ගිහින් reply කරන්න පුළුවන්. ඒකට මට මේ ආපු comments ටික තමයි මේ පෙන්නලා තියෙන්නේ. දැන් මම මුලින්ම analytics කියන එකට ඇතුළට යනවා මේ view more කියන එක click කරලා.
ඊටකොට මේකේ මුලින්ම පෙන්නනවා උඩෙන්ම තියෙනවා overview discovery audience interactive content and playlist කියලා. මම මුලින්ම overview කියන එක explain කරලා ඉන්න. මේක වීඩියෝ මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මොකද YouTube Studio එක complete knowledge එක ගත්තාම ගොඩාට ඒ කාස්ටෙන් ගන්න පුළුවන් දැනුම ඒ කාස්ටෙන් වගේ channel එක ගැන ගන්න පුළුවන් idea එක ගොඩක් වැඩි. හරිද? real time views කියන්නේ ඔයාගේ මෙතන පෙන්වන්නේ මම දාලා තියෙන්නේ දවස් 40 නෑ පැය 48ක් ඇතුළත මට මෙච්චර views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවා. ඒක මම ඇතුළට ඒක ක්ලික් කරලා ඒක ඇතුළට යනවා මම. ඊට පස්සේ මෙහෙම එකක් එනවා. මෙතනින් අපිට රියල් ටයිම් මේ පැය 48 කියන එක එබුවට පස්සේ අපිට පුළුවන් මෙතනින් ඔයාගේ ඕනම කාලයක ඇතුළත වෙච්ච වෙනස්කම් බලන්න. මම දුන්නොත් last 90 days පහුගිය දවස් 90 ඇතුළත වෙච්ච වෙනස්කම් බලන්න. ඒක දුන්නාම ඔයාලට පේනවා මගේ channel එකේ growth එක එන්න වැඩි වෙලා තියෙන්නේ. ඒකට මට idea එකක් ගන්න පුළුවන් මම වීඩියෝ එකක් දවස් 84ක් ඇතුළත ඇත්තටම අප්ලෝඩ් කරේ නැතුණත් මගේ channel එක එන්න අප්වීමක් වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා මම YouTube analyzer කෙනෙක්. මම ඔයාලට උගන්වන්නෙත් YouTube ගැන. ඉතින් ඒකින්ද ඔයාලට තේරෙනවා ඇති මම උගන්වන දේවල් ඔයාලා කරොත් ඔයාලගේ channel එක මේ වගේ අප්වීමක් තමයි වෙන්නේ, down වීමක් වෙන්නේ නැහැ. හරිද? ඒකට ඔයාලට මෙහෙම දවස් ඕන එකක් දීලා ඔයාලට බලා ගන්න පුළුවන්. දවස් 7 තුනොත් එහෙම පෙන්නනවා. එහෙම එක එක වෙනස්කම් ඔයාලට මේකෙන් ආධාරයෙන් බලා ගන්න පුළුවන්. හරි. මම ඊට පස්සේ මෙහෙම එකක් තියෙනවා. මේ දැන් මේක ඇතුළට ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොච්චර views ප්‍රමාණයක් ආවද මෙන්න මේ time එකට. දැන් 10 වෙනි මාසේ 6 වෙනිදා රෑ 8:30යි රෑ 9:30 අතර views 27ක් ඇවිල්ලා තියෙනවා. එහෙම අපිට time එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේක back කරනවා. back කරලා පස්සේ මෙතන තියෙනවා real time views last published videos. ඒ කියන්නේ මම අන්තිමටම කරපු videos ටිකේ පැය 48ක් ඇතුළත අපිට බලා ගන්න පුළුවන් මේ videos වලට කොච්චර views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද කියලා. ඊළඟට මම කලින් කිව්වා වගේ දවස් 28කට watch time එක, දවස් 28කට views ප්‍රමාණය. ඊළඟට මගේ පොදුවේ ඔක්කොම videos ගත්තාම දවස් 28කට ගත්තාම අර එක වීඩියෝ එක average එකක් කියන අපි සාමාන්‍යයක් ගත්තාම මේ විනාඩි දෙක තප්පර 20ක් බලනවා කියලා පෙන්වන්නේ. ඊළඟට subscribersලා එබුවාම subscribersලා change වෙච්ච විදිය බැලිය හැකි. එක දවස්වල දැන් ඊයේ දවස් ඔක්තෝබර් 5 වෙනිදා subscribersලා 22ක් ඇවිල්ලා තියෙනවා. එහෙම අපිට බලා ගන්න පුළුවන්. ඒක මේ last 28 days කියන එක අපිට එකක් change කරලා බලන්න පුළුවන්. පහුගිය දවස් 90ටම කොහොමද වෙනස් වෙලා තියෙන්නේ කියලා. එහෙම අපිට මෙතන ක්ලික් කරලා හදා ගන්න පුළුවන්. ඊළඟට likes ප්‍රමාණය කොහොමද වෙනස් වෙලා තියෙන්නේ? likes ප්‍රමාණය ඇත්තටම වැඩි වෙලා තියෙනවා 100ට ගණන් වලින් එක බලා ගන්න පුළුවන්. top videos කියන අපිට වැඩියෙන්ම watch time එකේ videos දවස් 28කට තමයි එකත් මම setup කරලා තියෙන්නේ. ඒක ඉබුවට පස්සේ මගේ හොඳම videos ටික වැඩියෙන්ම watch time වෙන videos තමයි ESR blood test. ඒක තමයි ලෝකේ අංක එකටම දැන් rank වෙලා තියෙන එක. ඔයාලා ESR blood test සිංහල කියලා ගැව්වහම ESR කියන රුධිර පරීක්ෂාව ගැන කරන ලංකාවේ අංක එකේ වීඩියෝ එක තමයි මගේ වීඩියෝ එක. ඒකට මෙච්චර watch time එකක් යනවා. ඊට පස්සේ මුට්ටාවල පේනනවාද මේ වගේ videos ටිකක් තියෙනවා. ඒවෙන් අපිට පුළුවන් කොච්චර views watch time එකක් මේ videos සරහා එනවද කියලා අපිට බලා ගන්න. ඊළඟට මම එනවා දැන් මම මේ overview කියන එක full completely ඔයාලට දුන්නා knowledge. ඊළඟට discovery කියන එකට එනවා. discovery කියන එකෙන් අපිට බලා ගන්න පුළුවන් මුලින්ම තියෙන impression එකක් කියන්නේ YouTube එකේ මිනිස්සු අපේ videos දකින්න ප්‍රමාණය. බලන ප්‍රමාණය නෙමෙයි, බලනවා කියන්නේ views, දකින්නවා කියන්නේ impression කියන එක එබුවට පස්සේ අපිට පුළුවන් කලින් වගේම ඒකටත් අපිට setup කරන්න පුළුවන් දවස් 28කටද එහෙම කියලා. ඉතින් මම ඒක වෙනස් කරන්නලා පෙන්වන්න යන්නේ. දවස් 28ෙම තියෙනවා. ඉතින් impressions ප්‍රමාණය ඔයාලා පේනවා එන්න වැඩි වෙලා තියෙන්නේ. දවස් 28ට කලින් ගියාම 1500 ගානක තිබ්බ එක දැන් 2000 ගානකට impressions වැඩි වෙලා තියෙනවා. impressions වැඩි වෙනවා කියන්නේ කාලෙත් එක්ක views වැඩි වෙනවා කියන එකම තමයි. ඉතින් impression click through rate මේ CTR එක ගැන මම videos දෙකක් කරලා තියෙනවා. ඒක completely බලන්න. CTR එක කියන එක දැනගන්න ඕනි දෙයක් ඔයාලා YouTube කරනවා නම්. impression click through rate කියන එක එබුවට පස්සේ මගේ channel එක ඇත්තටම හොඳයි. click through rate එක 8.5 වගේ අගයක මගේ channel එක run වෙනවා. ඊළඟට traffic source types මගේ YouTube views මට
වැඩියෙන්ම views එන්නේ YouTube එකේම app එකේම type කරලම තමයි මට වැඩියෙන්ම views එන්නේ. ඊළඟට suggested video කියන කියන්නේ තව කෙනෙක්ගේ වීඩියෝ එකක් බැලුවාම ඊට යටින් මගේ වීඩියෝ එක පෙන්නලා ඒ ආධාරයෙන් මට views එනවා suggested video. external කියන එක යට යන විස්තරයක් top external sources කියන මේ යට explain කරනවා. ඒ කියන්නේ Facebook වලින් Google වලින් WhatsApp වලින් මට ඒ link හරහා මට එන මේ traffic එක තමයි top external sources කියන්නේ. ඊළඟට top YouTube search terms. ඒ කියන්නේ මෙහෙමයි. මේක ගැන පැහැදිලි කරොත් මේකෙන් කියන්නේ මම මේවා වෙන වෙනම පස්සේ ලොකුවට විස්තරාත්මකව පැහැදිලි කරන්න. ඒ කියන්නේ top YouTube search terms කියන්නේ ඔයාට වැඩියෙන් ඔයාගේ channel එකට views එන්නේ මෙන්න මේ කියන වචන හරහා. මුත්‍රා දැවිල්ලට බෙහෙත්, TSR test, thalassemia සිංහල details, මුත්‍රා දැවිල්ලට බෙහෙත්, thalassemia රෝගී කියන ඒවෙන් තමයි ඒවා type කරාම ගොඩක් වෙලාට මගේ videos තමයි පෙන්වන්නේ. ඊළඟට top videos suggesting your content. ඒ කියන්නේ මෙන්න මේ කියන videos මගේ නොවෙන්න පුළුවන්, මගේ වෙන්නත් පුළුවන්. හරිද? මේ කියන videos play කරාම ඊට පස්සේ පෙන්වන්නේ මගේ වීඩියෝ එක. ඒකට තමයි suggested video කියන්නේ. suggested video කියන්නේ. ඊළඟ top playlist playing your content. මගේ playlist එකක් තියෙනවනේ. ඒ playlist වලින් වැඩියෙන්ම play වෙන්නේ, වැඩියෙන්ම හොඳට කට්ටිය බලන්නේ මෙන්න මේ කියන playlist කියලා තමයි මෙයාලා පෙන්වන්නේ. 70 ගාණක් අක්මා රෝග පරීක්ෂාව ගැන යනවා playlist එක. ඊළඟට audience කියන එකට එනකොට වීඩියෝ ටික දික් වෙයි, නමුත් අංග සම්පූර්ණව බලන්න knowledge එක ගන්න. audience කියන එකට ආවට පස්සේ මේකේ පෙන්නනවා gender එකේ ඔයාලගේ channel එකේ වැඩියෙන් බලන්නේ පිරිමි කට්ටිය, ගෑනු කට්ටිය කොච්චර ප්‍රතිශතයක් බලනවද, ඒ කට්ටිය කොච්චරක් ඉන්නවද, වයස මෙච්චර වයසක කට්ටිය අවුරුදු 25 34 අය තමයි 152ක්ම බලන්නේ මගේ channel එක. ඊළඟ top countries ශ්‍රී ලංකාවේ 86.8ක් මගේ ලෙඩ් රෝග channel එක බලනවා. ඊළඟ interactive content කියන එකට එනකොට YouTube cards කියන එක තමාර YouTube channel එකක් අපි play කරනකොට උඩින් යන්නේ එකපාරට notification එකක් වගේ. ඒ තමයි cards කියන්නේ. මේ cards කියන එක ලංකාවේ ඉච්චර famous නැහැ, මිනිස්සු knowledgeable නැහැ cards ගැන. පස්සේ ගොඩක් improve වෙයි. මම ඒ ගැනත් වීඩියෝ එකක් කරලා තියෙන industry සහ cards කියලා. ඒකත් බලන්න. ඒකට ඔයාලට ඒවා setup කරගන්න පුළුවන්. cards play වුණ ප්‍රමාණය ඒව ගැන idea එකක් තමයි මෙතනින් ගන්න පුළුවන්. playlist වැදගත්ම analyze tool එකක්. playlist ගැන අපිට ගන්න පුළුවන්. කොච්චර views ප්‍රමාණයක් ආවද මගේ playlist හරහා දවස් 28කට කොච්චර අපිට මිනිත්තු ගාණක් බලලා තියෙනවද? ඇත්තට විනාඩි 2 තප්පර 48ක් බලලා තියෙනවා. average එකක් වශයෙන් ගත්තාම මේ videos playlist වල තියෙන ඒවා ඒ වගේම හොඳටම play වුණ playlist ඒවෙන් ආපු මිනිත්තු ගාණ අපිට බලා ගන්න පුළුවන් මේ හරහා. ඊළඟට දැන් මම හිතනවා ඔයාලට මම මේ analytics කියන tool එක ගැන completelyම කියා දුන්නා. තව පොඩ්ඩයි තියෙන අන්තිම වෙනකම් බලන්න. ඊළඟට මම ඔයාලට කියා දෙන්න idea කරේ මෙතන තියෙනවා latest video performance එක ගැන මම ඔයාලට කිව්වා. ඊළඟට videos කියන එකේ view more කියන එකේ බුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ channel එකේ මුල ඉඳන් අන්තිම වෙනකම් කරපු සම්පූර්ණ video set එක. ඒත් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තැලසීමියා රෝග සමහර ඒවාට 1000 ගණන් views ගිහින් තියෙනවා, 3000 ගණන් views ගිහින් තියෙනවා. ඉතින් මේකේ අර 3000 ගණන් එහෙම 100 ගණන් 80 ගණන් තියෙන ඒවාත් තියෙනවා. හරි. ඊළඟට comment section එකට ආවහම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ඔයාලට real time ඒ කියන්නේ දැන් විනාඩියක් ඇතුළත වුණත් comment එකක් આવුත් ඔයාලට පෙන්නනවා මේ හරහා. ඉතින් මට පැය 14කට කලින් comment එකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ වීඩියෝ එකට. මේ වීඩියෝ කුඩින් පෙන්නනවා ඒකට තියාපු comment එක. එහෙනම් අපිට comment view more කියන එකේ බුවාම අපිට ආපු comments ඕන එකක් බලා ගන්න පුළුවන්. ඒවට අපිට reply කරන්න පුළුවන්. heart reaction දාලා like එකක් දාලා අපිට reaction දාන්න පුළුවන්. හරි. ඊළඟට කියන්න ඕනේ මෙතන මේ අපි ගිය එක ඇතුලෙන් ගිය tool එකකට එළියෙනුත් යන්න පුළුවන්. මෙතන ඉදි තුන ඔබලා මෙතනින් යන්න පුළුවන් videos, playlist, comment, analytics වලට වෙන වෙනම එළියෙන් යන්න පුළුවන්. ඔයාලට තේරෙනවනේ ඒක. videos කියන එකේ බුවාම අර මම එළියෙන් ඇතුලෙන් ගිය එකට එළියෙන් යන්න පුළුවන්. ඊළඟට මේ මෙතන උඩම led rock කියන logo එකේ බුවාම අපිට පුළුවන් මෙතනින් කෙලින්ම YouTube එකට යන්න. මෙතන මේ YouTube කියනක ඔබලා ඊළඟට setting හදා ගන්න පුළුවන්. මෙතනින් අපිට dark mode හදා ගන්න පුළුවන් මෙතනින් කැමතින. එහෙම setup තියෙනවා. ඊළඟට
අපිට තියෙන අනිකුත් channel add කරගන්න පුළුවන්. මෙතන manage your YouTube Google account කියන එක ඔබලා තව YouTube channel තියෙනවා අපිට ඒව add කරගන්න පුළුවන්. හරි මං හිතනවා සම්පූර්ණ review එකක් කරා මම මේ YouTube Studio app එක ගැන. ඉතින් අන්තිම වෙනකම් බැලුවා නම් ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති. ඉතින් තව ඔයාලට මොන හරි දේවල් දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් comment කරන්න, like කරන්න, share කරන්න මගේ වීඩියෝ එක ඔයාගේ යාළුවෝ හැමෝටම WhatsApp තියෙනවා status දාන්න, pages තියෙනවනේ page වල මගේ channel එකේ link එක වීඩියෝ එකේ link දාලා help එකක් දෙන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක මුණ ගැහෙමු.